හයි, මගේ නම හසාරා. මම නන්සන් විශ්වවිද්‍යාලයේ Global Liberal Studies පීඨයේ ඉගෙන ගන්නවා. අද මම මගේ විශ්වවිද්‍යාල ජීවිතය ගැන තොරතුරු ටිකක් කතා කරන්න හිතුවා. නන්සන් විශ්වවිද්‍යාලයේ විදේශ සිසුන් බොහෝ දෙනෙක් හිටියත් ශ්‍රී ලංකාවේ සිසුන් බොහොම අඩුයි. ඒ නිසා ජපානයේ උසස් අධ්‍යාපනය ලබන්න කැමති ශ්‍රී ලාංකික සිසුන්ට මගේ විශ්වවිද්‍යාලය ගැන තොරතුරු ටිකක් ලබා දෙන්න මම අද හිතුවා. මුලින්ම කියනවා නම් නන්සන් විශ්වවිද්‍යාලයේ ඇමරිකාව, ප්‍රංශය, මියන්මාරය, නේපාලය, මැලේසියාව වගේ ලොව පුරා රටවලින් පැමිණි විදේශ සිසුන් ඉගෙන ගන්නවා. විශ්වවිද්‍යාල ආචාර්යවරුත් ජපාන් ජාතිකයන් පමණක් නොව විවිධ රටවල ජාතිකයන්. මේ නිසා විශ්වවිද්‍යාලය තුළ ඇත්තේ ඉතාමත් අන්තර්ජාතික පරිසරයක්. විවිධ රටවල මිනිසුන් සමග එකට ඉගෙන ගැනීම තුළින් විවිධ දෘෂ්ටි කෝණයන්ට විවෘත වෙන්න අවස්ථාවක් ලැබෙනවා කියලා මම හිතනවා. මම ඉගෙන ගන්න ෆැකල්ටි එකේ ගොඩක් විෂයන් ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. ගෝලීයකරණය, ආර්ථික විද්‍යාව, වාග් විද්‍යාව, දර්ශනවාදය වගේ විවිධ විෂයන්. එමෙන්ම පාඩම් ඉංග්‍රීසි භාෂාවෙන් සහ ජපන් භාෂාවෙන් ඉගෙන ගන්න පුළුවන්. විශ්වවිද්‍යාලයේ ජපන් භාෂාවෙන් පමණක් ඉගෙන ගන්න බය ළමයින්ට මේක ඉතා වැදගත්. අවසානයේ ගොඩක් ළමයින්ට තියෙන ප්‍රශ්නයක් තමයි විශ්වවිද්‍යාල ගාස්තු. නන්සන් විශ්වවිද්‍යාලය විසින් සපයන ශිෂ්‍යත්ව නිසා මේ ගැන කරදර වෙන්න දෙයක් නැහැ. හොඳම කාරණය තමයි ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාලය තුළම රැකියාවක් ලබා ගන්න අවස්ථාව දීලා තියෙන එක. ඉතින් විදේශ සිසුන් වෙනුවෙන් ගොඩක් පහසුකම් සලසලා තියෙන නන්සන් විශ්වවිද්‍යාලයට ශ්‍රී ලංකාවේ සිසුනුත් ගොඩක් දෙනෙක් එයි කියලා මම බලාපොරොත්තු වෙනවා..